හොඳට ගෙඩි හැදිච්ච ගහක් තිබුණා. ඒකේ කුරුල්ලෝ කූඩු හදාගෙන හිටියා, ගෙඩි කෑවා, සතුටු වුණා. මිනිස්සුත් හෙවණේ වාඩි වෙලා කතා කර කර ඉන්න නිතරම පුරුදු වෙලා හිටියා. ඊට පස්සේ නියං කාලය ආවහම ගෙඩිත් නැති වුණා, කොළත් නැති වුණා. දැන් ඉතින් අර කුරුල්ලොත් වෙන ගස් වලට යන්න ගියා. මිනිස්සුත් දැන් ගහ යටට එන්නේ යන්නේ නෑ. ගහ තනි වුණා. හැබැයි ආයේ කාලගුණය හොඳ වුණාට පස්සේ ගෙඩි කොළ එනකොට දැන් ආයෙත් අර මිනිස්සු ගහ යට ඉන්න පටන් ගන්නවා. ගහේ කුරුල්ලොත් දැන් ආයේ කූඩු හදනවා. ඒ වගේම තමයි අපටත් අමාරු කාලවලදී තමයි කවුරුත් ළඟ නැති වෙන්නේ. ගහේ ගෙඩි හැදුනහම මිනිස්සු ගල් ගහනවා. ඒවා කඩා ගන්න. ඒ වගේම තමයි හොඳ දෙයක් දුන්නා සමාජය ගල් ගහනවා වගේ තමයි ඒකට ප්‍රතිචාර දක්වන්නේ. හැබැයි මේ ජීවිතේ කාලගුණය වගේම නිතරම වෙනස් වෙනවා. අමාරු කාල වගේම හොඳ කාලවලුත් තියෙනවා.